ඒගොල්ලෝ ආවද? හරි ළමයි. එතකොට මේ අපි කතා කරේ මේ කඩමණ්ඩියේදී ඒ වගේම රැකියා ස්ථානයේදී අපිට නිරතුරුවම ඇහෙන්නේ මොන කරුණද? දේශපාලන කරුණු. එහෙනම් මේ දේශපාලන කරුණු කොහෙද තියෙන්නේ? සමාජය තුළ. ඊට පස්සේ දේශපාලනඥයින්ගේ හොඳ නරක කියන්නේ නැද්ද? කියනවා. දේශපාලනඥයින්ගේ හොඳටම සාකච්ඡා වෙනවානේ සමාජය තුළ. කුණුහරුපුත් වෙනවා දේශපාලනඥයින් හොඳ නරක කියලානේ. දේශපාලනඥයින්ගේ 100 ආච්චි මතක් කරලා බයිද මිනිස්සුත් ඉන්නවනේ. සමහරවිට වලට තේම තියනවද දන්නේ නැහැ. ඒ කියන්නේ දේශපාලනය තුළමයි බලය පිටුපස්සේ යන සාධකේ වැඩි. මේක වෙනම මාතෘකාවක් කතා කරනවා. හරි. අපිට මේ කරුණු වලින් තොප්පු වෙන්නේ. ඊට පස්සේ ආණ්ඩුවේ ගුණ කියන්නේ නැද්ද? මේ ආණ්ඩුව හොඳයි. මෛත්‍රීපාල වැඩ කරගෙන පඹය වුණා හොඳට හිටියා. හොරා කෑවනේ. එහෙම කියනවනේ. ඊට පස්සේ දේශපාලනයේ ඇති සාධාරණත්වයේ යුක්තිය අයුක්තිය කියනවනේ. රංජන රාමනායකගේ ගීතන අයුක්ති සහගතයි. එහෙම කියලා කියනවනේ. එහෙනම් මේ ඒ රංජන රාමනායක ගැන සමස්ත සමාජය තුළම කතා වුනේ නැද්ද? ඇත්තම ඒක එතනින්ම අපිට ඔප් වෙන්නේ මොකක්ද දේශපාලනය කියන්නේ කොහෙද තියෙනවද ඒක? සමාජය තුළ තියෙන Facebook එකට යන්න බෑ පේන්නේ රංජන රාමනායක පොස්ට්. මමත් දැම්මා. මම තට්ටෙත් කෑවා ඒක. නෑ ඒ වෙනුවෙන් නෙමෙයි තට්ටේ කෑවේ. හරි. ඊට පස්සේ 3. එහෙනම් මේ දෙවනි සාධකෙන් අපිට ඔප්පු වෙන්නේ දේශපාලනය කියන්නේ කොහෙ තියෙන එකක් කියලාද? සමස්ත සමාජය. අන්න හරි සමස්ත සමාජය තුලම තියෙන සංකල්පයක් කියලා. 3 තුන්වෙනි පොයින්ට් එක. ඔයාලට මේ අපි අනිත් දවසේ පොඩ්ඩක් වැඩිපුර කරමු මේ 4-5ක් විතර කරන්න වෙනවා අපිට. ඔව් ඉතින් ඔයාලා කැප වෙන්න බෑද? සමහර ළමයි කැමති වැඩිපුර ඉගෙනනවා මට. ඔයාලා කැමති නැද්ද? නෑ සර්. දවස් දෙකක් නම් ගන්න. නෑ එහෙම නටහලා මට මේ ඉඳන් ඉන්න දවස් දෙකක්. එක දවසේ අදලා ගන්නවා. 5? ඔව් ඉතින්. පොඩි බ්‍රේක් එකකුත් එක්ක විනාඩි 5ක විතර වගේ. මගේ ලැප්ටොප් එකේ ළමයින්ට ඔය ආදර්ශමත් වීඩියෝස් තියෙන ඒව එකක් පොඩ්ඩක් බලලා එහෙම පොඩි බ්‍රේක් එකකුත් එක්ක වැටි කරගන්න. ඒත් මේ ළමයිත් ඉන්නවා. ඒ ළමයින්ටත් ඒක උපයෝගී වෙනවා. නේ? ඇයි අවුල්ද? අවුල නෑ. පැය 4ක්. පැය 4ක් ඔන්නයි සර් මම කිව්වේ. ඉස්කෝලේ තරු ගන්න. හරි හරි. තුන්වෙනි සාධකේ බලමු. අර උඩින් කියපු සාධක වලට අමතරව පුරවැසියෝ සහ දේශපාලනඥයෝ මේ දේශපාලන කටයුතු වලට සම්බන්ධ වෙන අවස්ථා කිහිපයක්. ඒ කියන්නේ සමාජයේ තියෙන දේශපාලන සිදුවීම් මේ තියෙන්නේ. රැස්වීම, පෙළපාලි, විරෝධතා, වැඩ වර්ජන, කැරළි ගැසීම්, ස්වේච්ඡා සමිති. ඔය දේශපාලන කරුණු ඔය දේශපාලන සිදුවීම් කොහෙද තියෙන්නේ? සමාජ. එහෙනම් මෙතන ලියා ගන්න සංග්‍රහ වරණක් දාලා මේකට දේශපාලන සිදුවීම් කියලා. ඔය Zoom එකකින් ළමයින්ට කියන්නේ මේ හෙටත් පන්තියක් තියෙනවා මේ කියනව තේරෙන්නේ නැත්නම් ඒකටත් එන්න මම ඔක්කොම හදලා දෙනවා. ඒ කියන්නේ ළමයි ඔයාලට ඔයාලා ගෙවන මුදලට වටිනාකමක් විදිහට හැමෝටම අස්සක් මුල්ලක් නැර හැම පන්තියකට සම්බන්ධ වෙන්න පුළුවන් Zoom එකක්. මම නිබන්ධන ටිකක් මේ අංක 2 3 3 කියන පාඩම් ටික මම එවන්නම් ඔයාලා ගෙවල් වලටම. එහෙනම් ඒ රැස්වීම් පෙළ ඒව ටික පාඩම් කරගන්න ඕනේ. අපි දැන් මුල් දවස්වල ඕක පාඩම් කරා මතකනේ. දැන් පාඩම් කරන්න එහෙම වෙලාවක් තියෙනවද? නේ අපිට යාර ලොකු සිලබස් එකක් තියෙනවා අපිට. එහෙනම් අනිත් එක මේ රචනා ප්‍රශ්න කරන්න ඕන MCQ කරන්න ඕන. ඉරි ගන්න ප්‍රශ්න. කෙටි සටහනක් වල ගහලා තියාගන්න. හරි. කියන්නේ මේකට දාලා කෙටි සටහන් ගන්න. ගාලා අපි සර් දෙන්නේ. ඔව්. රැස්වීම් පෙළපාලි විරෝධතා වැඩවර්ජන කැරළි ගැසීම් ස්වේච්ඡා සමිති. ඒ මොනවාද? දේශපාලන සිදුවීම්. ඔව කොහෙද තියෙන්නේ? සමාජ. 4 පොයින්ට් එක. හරි. කියන්නේ දේශපාලනය අනුව සමාජයේ මිනිසුන් අතර භාවිත වන දෙයක් බවට ඔප්පු කරන තවත් සාක්ෂියක් හමු වේ. එනම් අප ග්‍රීක යුගයේ දෙසට අවධානය හරි මම පැහැදිලි කරනවා. දේශපාලනය සමස්ත සමාජය තුළ තියෙන කරුණක් කියලා ඔප්පු කරන තවත් සාධකයක් තමයි අපි ග්‍රීක යුගයේ දෙසට අවධානය යොමු කිරීම.
ග්‍රීක යුගයේ දෙසට අවධානය යොමු කරද්දී අපේ දන්නවා කවුද ඉන්න ප්‍රබල දාර්ශනිකයා මහා දාර්ශනිකයා? ඇරිස්ටෝ. එයා ලස්සන පොතක් ලියන මොකද්ද? දේශපාලනය. මේ දේශපාලනය කියන පොතේ ඒ කාලේ හිටපු මිනිස්සුන්ව ලස්සන නමකින් හඳුන්වනවා. සක්‍රිය පුරවැසියා. අන්න කිව්වා සක්කිලි පුරවැසියා. සක්‍රිය පුරවැසියා. සක්කිලි පුරවැසියා කවුද? සක්‍රීය පුරවැසියා. එහෙනම් ඒ කාලේ හිටපු මිනිස්සුන්ව හඳුන්වපු නම මොකද්ද? සක්‍රීය පුරවැසියා. ඇයි සක්‍රීය පුරවැසියා කියන නමින් හඳුන්වන්නේ? කාර්යක්ෂම. ඒ කියන්නේ දුවලපන වැඩ කරන. එහෙනම් දේශපාලන කටයුතු වලට ඍජුවම වැඩිහත් වුණා නේද? දේශපාලන කටයුතු ඍජුවම. හරිනම් මේක බෝඩ් එක ඇඳලා පෙන්නන්න ඕන දැන්. එහෙනම් මේ ළමයින්ට පේන්නේ නැහැ. හරවන්න පුළුවන්. ඒ ඕනේ මම මේක පැහැදිලි කරන්න. ඒ කාලේ තිබුණු ග්‍රීක යුගයේ තිබුණු දේශපාලන සිදුවීම් තුනයි මොනවද? ව්‍යවස්ථාදායක, විධායක, අධිකරණ. මොනවද? ව්‍යවස්ථාදායක, විධායක, අධික නීති සම්පාදනය, නීති ක්‍රියාත්මක කිරීම, විනිශ්චය කිරීම. නීති විනිශ්චය කිරීම. එතකොට මේ කරුණු තුන ඒ කාලේ හිටපු මිනිස්සු ළමයි ඍජුවමද කරේ වක්‍රාකාරයෙන්ද? ඍජුවමද කරේ පාලකෙක් කරාද? ඍජුවම කරේ. නේ? එතකොට හොඳට බලන්න. මේ බලන්න ඒ කාලේ හිටපු ජනගහනය කුඩායිද විශාලයිද? ඒ නිසා මේ මිනිස්සු නීති හදාගත්තේ පිට්ටනියකට රැස් වෙලාද නැද්ද? දැන් වගේ පාර්ලිමේන්තුවට ගිහිල්ලා නීති හැදුවේ නැත්නම් පිට්ටනියකට රැස් වෙලාද? හොඳට අහන්න පිට්ටනියකට රැස් වෙලා නේ. හොඳට අහන් ඉන්න. එතකොට හොඳට අහන්න ඒ පිට්ටනියට එන්නේ සමස්ත සමාජයේම ඉන්න මිනිස්සු නෙමෙයිද? පිට්ටනියට ඇවිල්ලා මොනවද කරන්නේ? මොනව ගැනද? මොන කරුණු ගැනද? අන්න හරි දේශපාලන කරුණු ගැන. එහෙනම් මේ දේශපාලන කරුණු කතා කරන්න සමස්ත සමාජයේ මිනිස්සු වෙන්නද පිටනියට. එහෙනම් ඒ කාලේ දේශපාලනය කියලා කියන්නේ දේශපාලන සිදුවීම් වලට සමාජයේම සම්බන්ධ වෙලා නැද්ද? නීති හදන්න එහා කෙරවලුනුත් වෙනවා මේ කෙරවලුනුත් වෙනවා මුළු ග්‍රීක නාගරික රාජ්‍යෙම එනවා. නේ? ඇයි ජනගහනය අඩු වෙන්නේ පිටනියකට රැස් වෙලා නීතියක් හදාගන්න පුළුවන්. නේ? භූමි ප්‍රමාණය කුඩායි. ඒ නිසා නීති හදන්න ඒ කියන්නේ නීති හදනවා කියන දේශපාලන කටයුත්තට මුළු සමාජයේම එනවා. ඊට පස්සේ විධායක කටයුතු කරන්න නීති ක්‍රියාත්මක කරන්න නම් ඒත් පිට්ටනියකට එනවා. ඒ වගේම අධිකරණ කටයුතු කරන්න නම් ඒත් පිට්ටනියකට එන අපිට පැහැදිලි නීති සම්පාදනය කිරීම, ඒ වගේම නීති ක්‍රියාත්මක කිරීම, ඒ වගේම නීති විනිශ්චය කිරීම කියන මෙන්න මේ දේශපාලන කටයුතු තුනම කරන්න සමාජයේ මිනිස්සු ආවද නැද්ද? එහෙනම් ඒ මිනිසුන් හඳුන්වපු නම මොකද්ද ලස්සන? සක්‍රීය පුරවැසියා. ඇයි? ඍජුවම තමන්ගේ කටයුතු කරගත්තේ නේ. එහෙනම් අපිට පැහැදිලි ග්‍රීක යුගයේදී දේශපාලනය කියන්නේ කොහේ තියෙන දෙයක්ද? මෙතෙන් තමයි. සමස්ත සමාජය තුලම තියෙන දෙයක් නේ. ඇයි සමාජයේම මිනිස්සු වෙනවා නීති හදාගන්න. සමාජයේම මිනිස්සු වෙනවා නීති ක්‍රියාත්මක කරන්න. සමාජයේ මිනිස්සු වෙනවා නීති විනිශ්චය කරන්න. එහෙනම් අපිට පැහැදිලි මෙතනින් දේශපාලනය කියන්නේ කොහේ තියෙන දෙයක්ද? සමාජයේ තියෙන දෙයක්. පහ එනවා දිල් කියන සමාජයේ සිටින මිනිසුන් දේශපාලන කටයුතු වලට සම්බන්ධ වන තවත් එක් අවස්ථාවක් වන්නේ මේ බලපෑම් කණ්ඩායම් වලට සහ සිවිල් සමාජයට සම්බන්ධ වීමයි. පුරවැසියන් තමන්ගේ අරමුණු ඉටු කර ගැනීම සඳහා බලපෑම් කණ්ඩායම් වලට සම්බන්ධ වෙයි. ඒ හරහා ඔවුන් දේශපාලන කටයුතු වලටද සම්බන්ධ වන අතර එසේම ග්‍රාමීය මට්ටමින් හෙවත් බිම් මට්ටමින් මිනිසුන් දේශපාලන කටයුතු වලට සම්බන්ධ කරගන්නා තවත් අංගයක් වන්නේ සිවිල් සමාජ වලට පුරවැසියන් සම්බන්ධ වීමයි. බලපෑම් කණ්ඩායම් සහ සිවිල් සමාජය අනුව මිනිසුන්ව ප්‍රජාතන්ත්‍රවාදයට හුරු කරන පෙරපාසල් ලෙස හැඳින්විය හැකිය. හරි. මේකයි කියන්නේ ඒ කියන්නේ දේශපාලනය සමස්ත සමාජයේ තියෙනවා කියලා ඔප්පු කරන තවත් කරුණක් තමයි බලපෑම් කණ්ඩායම් අහලා තියෙනවා. කොහොමද මේ බලපෑම් කණ්ඩායමක් නිර්මාණය වෙන්නේ? බලපෑම් කණ්ඩායම අවසාන අරමුණ ආණ්ඩු බලය ලබා ගන්න එකද? ගන්න එපා ඔළුවට මොකද කියන්නේ? ඔය විශ්වවිද්‍යාල ළමයිද බලපෑම් කණ්ඩායම? එයාලගේ අරමුණ ආණ්ඩු බලය ලබා ගන්න එක. දේශපාලන පක්ෂයේ අරමුණ මොකද? ආණ්ඩු බලය ලබා ගන්න එක. බලපෑම් කණ්ඩායමේ අරමුණ මොකද? ඒගොල්ලන්ගේ අයිතිවාසිකම්. අන්න එයාලගේ අයිතිවාසිකම් දිනා ගන්න එක. එයාලා ආණ්ඩුවට බලපෑම් කරලා එයාලගේ අයිතිවාසිකම් දිනා ගන්න. අන්න ඒකට කියනවා බලපෑම් කණ්ඩායමක් කියලා. එහෙනම් මේ බලපෑම් කණ්ඩායම් ක්‍රියාත්මක වෙන අපිට දියව් දැන් අපේ විශ්වවිද්‍යාලවල මේ
විශ්වවිද්‍යාලවල අපිට මේ ටිකටින් කරන්න මේ පොඩි පාටයක් තියෙනවා සටන් පාටයක්. මොකක්ද එහෙම තියෙන්නේ? ලේ හැලුන නෑ මේ ලේ හැලුනත් පාර දිගේ අපේ ගමන අපි යනවා අපේ ගමන අපි යනවා. මම එහෙම තියෙන්නේ. මොකද ලේ හැලුනත් පාර දිගේ අපේ ගමන අපි යනවා අපේ ගමන අපි යනවා. මට ඉතින් මතක නෑ හරියට. ඉතින් බාන එහෙම සටන් පාට ගිය යනවා. ඒ බලපෑම් කණ්ඩායම් තමන්ගේ අයිතිවාසිකම් දිනා ගන්න කෑකෝ ගහන්නේ කොහෙද? පාර තියෙන්නේ කොහෙද? සමාජයේ. එහෙනම් අපිට පැහැදිලි මෙතනින් මොකද්ද? දේශපාලන සිදුවීම මේ බලපෑම් කණ්ඩායම් කියන සිදුවීම. ඒ දේශපාලන සිදුවීම ඇහුවා. ඒ සිදුවීම කොහෙද ක්‍රියාත්මක වෙන්නේ? සමාජයේ. එහෙනම් ඒ දේශපාලන කියන්නේ කොහෙද තියෙන කරුණ? සමාජයේ. තව සිවිල් සංවිධානය කියලා අහලා තියෙනවා. ඔය සිවිල් සංවිධානය කියන්නේ මෙහෙම. අපි කියමුකෝ ගුරුවරු ඉන්නේ. ගුරුවරුන්ගේ අයිතිවාසිකම් ආරක්ෂා කරන්න ගුරුවරු වෙනම සංවිධානයක් හදාගන්න තියෙනවා. අයිතිවාසිකම් ආරක්ෂා කරන ළමයි කුඩා සංවිධාන. තව ගමුකෝ ව්‍යාපාරිකයන්ගේ සංගමයක් තියෙනවා. ඒ මොකද්ද? ව්‍යාපාරිකයන්ගේ අයිතිවාසිකම් ආරක්ෂා කරන්න වෙනම ක්ලබ් එකක්. නේ? ඒ වගේ එහෙම ක්ලබ් තියෙනවා. එතකොට ඒවට තමයි ඒ සංවිධාන කොහෙද ක්‍රියාත්මක වෙන්නේ? සමාජයේ. සමාජයේ බලපෑම් කණ්ඩායම දෙක වෙනස මොකද? එකම වගේ තමයි. බලපෑම් කණ්ඩායම කියන දේ ෂණිකව තමයි ගොඩ නැගෙන්නේ. උදාහරණයක් විතර මෙහෙම. බලපෑම් කණ්ඩායමක් කියන්නේ අර මතකද බදුරුදීන් ගස් කැපුව. එතකොට ඒ වෙනුවෙන් බලපෑමක් විදිහට කණ්ඩායමක් වගේ නිර්මාණය වේගෙන ආව මතකද? Facebook එකේ පවා ප්‍රොෆයිල් පික්චර් එකට දැම්මේ මොකද්ද? බදුරුදීන් ඔහම විරුද්ධ වෙමු ඔහම එකක්. ඒ කියන්නේ ඒ වෙනුවෙන් ෂණිකව ගොඩ නැගෙනවා. එකපාරට ඔයාලා මේ පැත්තේ මෙතන මේ අපි කියමු මේ පාරේ මේ තෙල් බටයක් යවන මොකක් හරි නැත්තම් අපි කියමුකෝ සෙඩ් එක ලොකු වලක් කපනවා තෙල් දානවනේ සෙඩ් වලට. ඒතකොට සෙඩ් වලට තෙල් දාද්දි ළමයි ලොකු වලක් කපනවා. ඒ වලෙන් ළමයි අර පලාතටම අයහපතක් සිද්ධ වෙනවා. ඒතකොට ඔයාලා ඒකට විරුද්ධයිද? ඇයි ලිඳේ වතුර තෙල් රහ වෙනවා. දැන් ඒ වෙනුවෙන් ටක් ගාලා ගමේ මිනිස්සු කොට දැගෙන මොකක්ද බලපෑම් කණ්ඩායම. හැබැයි සිවිල් සමාජය කියන්නේ මොකද්ද? සිවිල් සමාජය කියන්නේ ටිකක් සංවිධානාත්මක එකක්. ඒ කියන්නේ කලින් තිබුණ සංවිධානයක්. ඇයි මොකද්ද? කලින් මෙහෙම තිබ්බා. අපි කියමු ගුරුවරුන්ගේ සංවිධානයක් කලින් තිබ්බා. දැන් ගුරුවරුන්ගේ පඩි අඩු කරනවා. අපි කියමු රුපියල් 20000යි ගුරුවරයාට දෙන්නේ. දැන් ඔයතර මොකද කරන්නේ? අර සංවිධානයේ විසින් පාරට බහිනවා. අන්න ඒකයි වෙනස. ඇයි ඒගොල්ලෝ සූදානම් වෙලා ඉන්නවා අරගොල්ලෝ සූදානම් වෙලා නැහැ. ඕකයි විතර වෙනස. ලොකු දෙයක් නැහැ. එකම වගේ තමයි දෙකෙන්ම සිද්ධ වෙන්නේ තමන්ගේ අයිතිවාසිකම් දිනා ගන්න. බොන්න. ඔව් බොන්න. ඔයාව පේන්නේ නැහැ. ඕකෙන් බිව්වට මමත් බිව්වේ. ඉතින් වන්නේ විලමන්නේ. හොඳටම නෙමෙයි ලක්ෂණ. දැන් මෙතන ලියා ගන්න ඉතින් ව්‍යවස්ථාදායක විධායක අධිකරණ කියලා. ලියවලා. ඉතින් අපේ සමස්තයක් විතර ගත්තාම පැහැදිලි වන්නේ දේශපාලනය ඇත්තටම රාජ්‍යෙට විතරක් සීමා වෙච්ච දෙයක් නෙමෙයි. සමාජයේ රාජ්‍යයෙන් එහාට ගිහිල්ලා සමස්ත සමාජය තුළම ව්‍යාප්ත වෙන දෙයක්. තමයි මේ බලන්න. සමාජයේ රාජ්‍ය අතර වෙනස මොකක්ද? okay so රාජ්‍ය ඉතින් මේ රාජ්‍ය නැස සමාජය තියෙනවා. සමාජයේ නිශ්චිත භූමියක් තියෙනවා. ඇමරිකන් සමාජය ඒ වගේ. ඒ කියන්නේ ඇමරිකාව තුලත් තිබ්බොත් සමාජය ලංකාව තියෙන්නේ සමාජය. හැබැයි රාජ්‍ය නිශ්චිත භූමියක් තියෙනවද නැද්ද? රාජ්‍ය ලක්ෂණ 4කින් සමන්විත තියෙනවා. නිශ්චිත දේශීමාව, ජාතික පදනම, ආණ්ඩුව, ස්වාධිපත්‍ය. අන්න නිශ්චිත දේශීමාව. රාජ්‍ය නිශ්චිත දේශීමාවක් තියෙනවා. හැබැයි සමාජයේ නිශ්චිත දේශීමාවක් තියෙනවද? එහෙනම් රාජ්‍යද පුළුල් සමාජෙද? නෑ සමාජය. සමාජය පුළුල්. හැබැයි සමාජය ගැන ඔයාලට මෙදා පාර නැහැ. ඉගෙන ගන්න ඔයාලට තියෙන්නේ රාජ්‍යයේ ආණ්ඩුවයි ගැන. දැන් රාජ්‍යද පුළුල් ආණ්ඩුවද? රාජ්‍ය පුළුල්. ඇයි ඉතින් දෙන්නේ රාජ්‍ය කියන්නේ මොකද? නිශ්චිත දේශීමාව, ජාතික පදනම, ආණ්ඩුව, ස්වාධිපත්‍ය. ආණ්ඩුව කියන්නේ මොකක්ද එන? රාජ්‍ය ලක්ෂණ 4න් එකක් පමණයි. ඕක මූලිකව තියෙන්න ඕන ඔළුවේ. විද්‍යාව කතා කරන්නේ, දේශපාලනය කතා කරන්නේ. අනේ මේක අයින් කරන්න. ඔෆ් ගන්න බෑ රස්නේ. රස්නේ? එකක් අඩ කරන්න. වැඩි කරන්න? එකක් අඩු කරන්න. ඇයි සාර් නිදිමතයිද? නෑ නිදිමත නෑ මේ මහන්සි නෑ වැඩි පාන්දර පොඩ්ඩ ඇහැරලා ඉන්නවා.
ඒ නිසා මේ මහන්සිමදී කියන්නේ නිදිමතකුත් නෙමෙයි. අර නිකන් උගුර එසේ කොරෝනා නෙමෙයි. එතෙන්ට එන හැම ප්‍රතිසාරම කියන නිදිමතයි කියලා ෆෑන් එක අඩු කරන්න. මට නම් මේවනේ නිදිමතක් නෑ මං තාමනේ කම්මලේ නෙවෙයිනේ තියෙන්නේ. හරි. දේශපාලන විද්‍යාව යනවා. අහන්න මොකක්ද ලගිවේ? මේ ළමයි තාන් ඉන්න බණිය අපි නම් දන්නේ නැහැ. හරි. විද්‍යාව. ඇත්තටම ඔව් දේශපාලන විද්‍යාව. සහය ඉවරයි ඒකේ නිගමනය. හරි. ඇත්තටම මේ මෙදාපාර දේශපාලන විද්‍යාව ගැන ලොකුවට නෑ. හැබැයි වුණාට දැන් දේශපාලන විද්‍යාව කියන මාතෘකාව උගන්වන්න නැතුව යන්න පුළුවන්. දැන් ඇයි මාතෘකාවම නම් මොකද්ද? දේශපාලන විද්‍යාව. ඒ නිසා ඒක බොහෝ දුරට අපි සූදානම් වෙලා ඉන්න ඕන ඕකට. එහෙනම් අපි දන්නවා මේ දේශපාලනය ආරම්භ වෙන්නේ කවද්ද? ඕන් කියව බොරුව. දේශපාලනය ඊට කලින් සොක්‍රටිස් තමයි ආරම්භ කරන්නේ. සොක්‍රටිස් කවුද? සොක්‍රටිස්. සොක්‍රටිස්ගේ ගෝලයා කවුද? ඇරිස්ටෝටල් නෑ. සොක්‍රටිස්ගේ ගෝලයා ප්ලේටෝ. අපෝ ඒ නමුත් මතක නැද්ද? මට ගහපල්ලක පොල්ලකි. ඇත්තටම ප්ලේටෝගේ මෙයාද මේ ඇරිස්ටෝටල්. ඔව් ප්ලේටෝගේ ගෝලයා තමයි ඇරිස්ටෝටල්. එතකොට ප්ලේටෝ තමයි දේශපාලන සාහිත්‍යයේ පළවෙනි පොත ලියන්නේ. මොකද්ද? රාජාණ්ඩු නෑ සමූහාණ්ඩුව රිපබ්ලික් නේ සමූහාණ්ඩුව කියන කෘතිය ලියනවා. ඔයාලා ඕනනම් ලියා ගන්න දන්නේ නැත්නම් ඈ මම වායි කියන්නේ ලියන්න කියලා. එතකොට ප්ලේටෝට හිටිය ගෝලයෝ දෙන්නෙක්. ඒ ගෝලයාගෙන් අතිජාත ගෝලෙක් තමයි අතිජාත කියන්නේ. ගෝලයෝ තුනයි. මොනවාද? සමජාත, අතිජාත, තුන්වෙනියට ඉන්නවා අවජාත. ගෝලෙ තුනයි. අපි පන්තිලා නැද්ද? ඉන්නවා. නැද්ද? සමූහාණ්ඩුව. හරිද? එතකොට මේ ගෝලීය වර්ග තුනක් ඉන්නවා අතිජාත, සමජාත, අවජාත. එතකොට ඇරිස්ටෝටල් කියන මොන ගෝලයේද උතන? අතිජාත. ඒ කියන්නේ ගුරුවරයාටත් වඩා දැනුමක් තියෙන. අහන් ඉන්න බෑ විකාර කරන්න බෑ. අහන් ඉන්න. එතකොට මේ ඇරිස්ටෝටල් කියන්නේ මොන ගෝලයේද? අතිජාත ගෝලයක්. ඒ කියන්නේ ගුරුවරයාටත් වඩා දැනුම හොයන්න උත්සාහ කරන ඔයාලා වගේ වෙලබන්දනේ. එහෙමද? එතකොට ඇරිස්ටෝටල් අතිජාත ගෝලයක්. එතකොට ප්ලේටෝගේ කාලේ තිබෙත් මොකද්ද? දේශපාලනය. එතකොට විද්‍යාව කවද්ද? විද්‍යාව වෙන්නේ ක්‍රිස්තු පුර 4 සියවසේ කවුද මේක ආරම්භ කරන්නේ? ඇරිස්ටෝටල්. ග්‍රීක නාගරික පෞර රාජ්‍යයන් කීයක්ද? 158ක් තුලනාත්මක සංසන්දනය කරනවා. ඒ කියන්නේ අපි කිව්වා අන්න හරි. ඔයාලා වුණත් දැන් අපි කියමුකෝ කොල්ලෝ ඉන්න පන්තියට කොල්ලෝ 100 200ක් ඉන්නවා. හොඳම කොල්ල තෝරන්න මොකද කරන්නේ? සංසන්දනය කරනවා. අර කොල්ලා මේ සුතුයි, අර කොල්ලා උසයි, අර කොල්ලා මිටි අපෝ නපුරුයි. එහෙම සංසන්දනය කරනවානේ. ඒකට කියනවා තුලනාත්මක සංසන්දනය කරනවා. සංසන්දනය කරලා මොකද කරන්නේ? අන්තිමට හොඳම බූරුවට කරගහනවා. ඔය ඔයාලගේ හැටි හොඳම පොල් බූරුවට කරගහනවා. එතකොට ඒකට තමයි තුලනාත්මක සංසන්දනය කියන්නේ. ඒ විදිහට ඇරිස්ටෝටල් ග්‍රීක නාගරික පෞර රාජ්‍යයන් 158ක් සංසන්දනය කරලා පොතක් ලියනවා. මොකද්ද? දේශපාලනය. අන්නේ පොත ලියපු දවසේ නම් එයා කවුද? තාත්තා කෙනෙක් වුණා. දේශපාලනේ පියා. සමහර 22 ළමෙක් මගෙන් ඇහුවා සර් එතකොට අම්මා කවුද? ඒ තාත්තා දේශපාලනේ ඇරිස්ටෝටල් නම් අම්මා කවුද කියලා දැන් මට ප්‍රශ්න මාම හිර වුණා. ඇත්ත කතාව. එහෙනම් දේශපාලන විද්‍යාව සම්බන්ධයෙන් හැබැයි එක අදහසක් නෑ. ඇයි ඒ? සමාජ විද්‍යාවක්. තමයි සමාජ විද්‍යාව තුළ එක අදහසක් නෑ. මේ බලන්නකෝ. මේ බිස්කට් එක. මේ බිස්කට් එක සම්බන්ධයෙන් ඔයාගේ අදහස මොකක්ද? කියන්නකෝ. ඒක රස. සීරා ගන්න මම වීලුවට නෙමෙයි රසයි. ඔයාගේ අදහස. ඒකේ හම රවුන්ඩ්. මෙහෙම රවුන්ඩ්. දැන් ඇමරිකාවෙන් අහන කාගේ හරි මනුස්සයෙක් බිස්කට් එක මොකද්ද දකින්න කියලා. එතකොට එයා මොකද්ද කියන්නේ? වෙන අදහසක්. එහෙනම් මේ දැන් මනුස්සයත් එක්ක ගනුදෙනු කරද්දී එක අදහසක්ද තියෙන්නේ බහුවිධ අදහසක්ද?
ගොඩයි නේද අදහස්. එහෙනම් අපිට පැහැදිලි දේශපාලන විද්‍යාව සම්බන්ධයෙන් එක අදහසක් තියෙනවද නැත්නම් අදහස් රාශියක් ඇතිද? රාශියක් තියෙනවා. ඇයි මිනිස්සුත් එක්කනේ ගන්න මිනිස්සුනේ අදහස් දක්වන්නේ. හැබැයි ඒ සමාජ විද්‍යාවන්. එහෙනම් සමාජ විද්‍යාව තුළ එක අදහසක් නේ අදහස් ගොඩක් තියෙනවා. දේශපාලන විද්‍යාවෙන් නැතුව ශුද්ධ විද්‍යාව ගත්තොත් ඉහළ විද්‍යාත්මකයක් තියෙන ඔය භෞතික වාදය, රසායන විද්‍යාව, ජීව විද්‍යාව, උද්භිද විද්‍යාව, තාරකා විද්‍යාව, ගණිතය. ඕව ඉහළ ශුද්ධ විද්‍යාවල් නේද? මතක තියාගන්න මොනවද ශුද්ධ විද්‍යාව. ස්වභාවික විද්‍යාව විශ්වනුත් කියනවා. මොකක්ද ඒකේ තියෙන ලක්ෂණය? 1 කීයද එකතු කරාම? 1 කීයද? ඇමරිකාවෙන් අහන 1 කීයද එකතු කරාම? වෙනස් වෙන්නේ නැහැ නේද? නේ දැක්කද? අන්න දැක්කද මේ දෙකේ වෙනස? ශුද්ධ විද්‍යාවයි සහ සමාජ විද්‍යාව අතර වෙනස දැක්කද? සමාජ විද්‍යාව නිතර වෙනස් වෙන ස්වභාවයක් තියෙනවා. හැබැයි ශුද්ධ විද්‍යාව වෙනස් වෙන්නේ නැහැ. ගුරුත්වාකර්ෂණය. යම් කිසි වස්තුවක ඉහළ සිට පහළට ඇද වැටීම. ආයෝග වෙනස් වෙනවද? වෙනස් වෙනවද? ආයි පහළට උඩට යනවද? හරහට යනවද? නෑ. එහෙනම් ඒ સિદ્ધාන්ත වෙනස් වෙන්නේ නැහැ. දැක්කද ඒක? එහෙනම් අපිට පැහැදිලි සමාජ විද්‍යාවක් ගැන තමයි ඉගෙන ගන්න. ඒ නිසාම දේශපාලන විද්‍යාවට අදහස් ගොඩාක් තියෙනවා. ඒකෙන් දෙකක් තුනක් විතර දාලා තියෙනවා. එක දේශපාලන විද්‍යාව කියන්නේ රාජ්‍යයෙන් ආරම්භ වී රාජ්‍යයෙන් අවසන්. කවුද කියන්නේ? ගානර්. ඊට පස්සේ දෙක කියන්නකෝ. තීරණ ගැනීමේ ආයතනවලට සිදුවන සිංහල තුන රාජ්‍යයෙන් ආරම්භ වී රාජ්‍යයෙන් අවසන්. රේමන්ජී කෙටල්. එතකොට ඔයගේ අදහස් තුනක් විතර දාලා දෙකක් විතර දාලා ලිව්වනම් හොඳටම ප්‍රමාණවත්. ඒකෙන් සම උදාහරණ අස උදාහරණ වගේ නෑ දේශපාලන විද්‍යාව සම්බන්ධ නිශ්චිත අදහසක් නෑ. අදහස් කීපයක් මෙසේ කියලා දෙනවා. හැබැයි දැන් අපිට පොදු අදහසක් ඕන නේද? හැමෝටම පිළිගන්න පොදු අදහසක්. අන්න ඒ පොදු අදහස තියෙනවා මොකද්ද? පාළිය මොකද්ද? දේශපාලනික වශයෙන් සංවිධානීය මිනිස් සමාජයක් තුළ මිනිසුන්ගේ පොදු යහපත වර්ධනය කිරීම සඳහා කුමක් කෙසේ කළ යුතුද යන්න විද්‍යාත්මකව අධ්‍යයනය කරන විෂය දේශපාලන විද්‍යාවයි. දැක්කද? අමාරුද මේ පොදු වචනේ? කියන්න බලන්න. දේශපාලනික වශයෙන් සංවිධානීය මිනිස් සමාජයක් තුළ මිනිසුන්ගේ පොදු යහපත ඒ අවබෝධයෙන් ගන්න. මිනිසුන්ගේ පොදු යහපත නේද ඇත්තටම දේශපාලන විද්‍යාව වෙන්නේ. කුමක් කරන්න ඕනද? කෙසේ කරන්න ඕනද කියලා අධ්‍යයනය කරන විෂය දේශපාලන විද්‍යාව. ලොකු දෙයක්. ත්‍රව කටපාඩම් කරලා ජප කරලා තියාගන්න. අද අර කිව්වේ චින්තකින්ගේ අදහස් මේ කිව්වේ පොදු අදහස්. හරි. ළමයි මේ දේශපාලන විද්‍යාවට කියනවා මෙන්න මෙහෙම. දේශපාලනය හැදෑරීම ප්‍රගුණ කිරීම පුහුණු කිරීම කියලා කියනවා. මේ දේශපාලනය හැදෑරීම ප්‍රගුණ කිරීම පුහුණු කිරීම ආරම්භ වෙන්නේ ක්‍රිස්තු පූර්ව 4 වන සියවසේ. නේද ඉල්ගේ? ක්‍රිස්තු පූර්ව 4 වන සියවසේ. දේශපාලනය හැදෑරීම ප්‍රගුණ කිරීම පුහුණු කිරීම. හැදෑරීම ප්‍රගුණ කිරීම පුහුණු කිරීම. ක්‍රිස්තු පූර්ව 4 වන සියවසේ. කවුද ආරම්භ කරේ? ඇරිස්ටෝටල්. අධ්‍යාපන ආයතන වල ඇරිස්ටෝටල් සහ ප්ලේටෝ. හැබැයි ඇත්තටම කවුද ආරම්භ කරේ කියලා ඇහුවොත් තනි උත්තරේ මොකද්ද? ඇරිස්ටෝටල්. එහෙම නැත්නම් ප්ලේටෝ සහ ඇරිස්ටෝටල්. එතකොට ප්ලේටෝ සහ ඇරිස්ටෝටල් තමයි දේශපාලන විද්‍යාවේ ආරම්භක පුරෝගාමීන් දෙන්න. ක්‍රිස්තු පූර්ව 4 වන සියවසේ. දේශපාලන විද්‍යාවල තියෙන අනිත් නම මොකද්ද? දේශපාලනය හැදෑරීම ප්‍රගුණ කිරීම පුහුණු කිරීම. මොකක්ද ඒකේ? දේශපාලනය හැදෑරීම ප්‍රගුණ කිරීම පුහුණු කිරීම. තම ඔයාලට මොනවද ප්‍රශ්න තියෙනවා නම් මේ පොඩි මැසේජ් එකක් දාන්න යටින් මට එතකොට බැලුව හැකි මොනවද ඔයාලට තියෙන ප්‍රශ්න කියලා.
ළමයි විනාඩියක් ඉන්න. හරි කොතන නතර කරේ එතකොට? හරි එතකොට ක්‍රිස්තු පූර්ව 4 වන සියවසේ තමයි ආරම්භ වෙන්නේ. හරි මේක එතකොට ළමයි දේශපාලනීය විද්‍යාවට කියන අනිත් නම මොකද්ද? දේශපාලනීය හැදෑරීම ප්‍රගුණ කිරීම පුහුණු කිරීම. මොකද? හැදෑරීම ප්‍රගුණ කිරීම පුහුණු කිරීම. හැදෑරීම ප්‍රගුණ කිරීම පුහුණු කිරීම. මොකද? හැබැයි ඔය සරල අදහසට අමතරව තව ගැඹුරු අදහසක් තියෙනවා. දේශපාලනීය හැදෑරීම ප්‍රගුණ කිරීම පුහුණු කිරීම සම්බන්ධයෙන් ගැඹුරු අදහසක් තියෙනවා. පාඩම් කරගත යුතු සිලබස් එකේ තියෙන එක. මොකද්ද? දේශපාලනය සහ ඊට සම්බන්ධ පැතිකඩ ඉගෙන ගැනීම, පරීක්ෂණය කිරීම, විග්‍රහ කිරීම, පවතින න්‍යාය හා සංකල්ප විචාරයට ලක් කිරීම නැද්ද? ඈ? බලන්න. තියෙනවනේ. අයි හොයගන්න නැද්ද? ඊට පස්සේ අලුත් න්‍යාය හා සංකල්ප ගොඩනැගීම, ප්‍රතිපත්ති ආක්‍රම විචාරයට ලක් කිරීම, අන්තිම මොකද්ද ඉන්නේ? නව විකල්ප යෝජනා කිරීම. එතකොට ඔය ටික පාඩම් කරගන්න. මම නෙමෙයි ඇරිස්ටෝටල් ලෙවල් එක ගන්නවත් ඔච්චරයි උගන්වන්නේ. එතනින් එහාට බෑනේ තින්නේ මොලේට රින් ගන්න බෑනේ ඇරිස්ටෝටල්. අපි ටිකක් හරි රින් වල ඕලුට දාන්න. ඇරිස්ටෝටල් ඒවත් බෑ. ඒ දැනුම වැඩි. හරි. හරිද ඒක? එහෙනම් දේශපාලන මොකද්ද මුලින්ම කිව්වේ? ග්‍රීක නාගරික පෞර රාජ්‍යයන් 158ක් තුලනාත්මක සංසන්දනය කරලා දේශපාලන විද්‍යාව බිහි කරනවා කිව්ව ක්‍රිස්තු පූර්ව 4 වන සියවසේ දේශපාලන විද්‍යාව සම්බන්ධයෙන් චින්තකයන් අදහස් තුනක් කිව්වා. පොදු නිර්වචනය කිව්වා. ඊට පස්සේ දේශපාලනයේ හැදෑරීම් ප්‍රගුණ කිරීම ඒ සම්බන්ධයෙන් අදහසක් කිව්වා. ඊට පස්සේ දේශපාලනයේ හැදෑරීම් ප්‍රගුණ කිරීම සම්බන්ධයෙන් තියෙන ගැඹුරු අදහස කිව්වා. දැන් කියනවා දේශපාලන විද්‍යාව කොටස් 4කින් සමන්විත වෙනවා. දේශපාලන විද්‍යාව කොටස් කීයකින්ද? 4කින් සමන්විත වෙනවලු. මොනවද ඒ කොටස් 4? දේශපාලන දර්ශනය, දේශපාලන න්‍යාය, දේශපාලන චින්තන මතවාද. න්‍යාය නෙමෙයි එතන හදාගන්න න්‍යාය කියලා. න්‍යාය නෙමෙයි න්‍යාය කියලා හදාගන්න තමයි. හරිද? එතකොට දේශපාලන දර්ශනයට උදාහරණ මොනවද? ලිබරල්වාදය, සමාජවාදය, ජාතිකවාදය, නිරාගමිකවාදය. ළමයි ඔතන මේ මතවාදයි දර්ශනය පැටලිලා තියෙන්නේ. ඔතන මේ මතවාදයි අංක 1යි 4යි පැටලිලා තියෙන්නේ. ඒතර මේ දෙක පොඩ්ඩක් වෙනස් කරගන්න ඕන. ලිබරල් වාදය, සමාජවාදය ඒව ටික එන්න ඕන මේ මතවාද පැත්තට. ඒව මතවාදනේ. අර ප්ලේටෝගේ පරමාදර්ශ රාජ්‍ය ඒව දර්ශන. ඒව පොඩි ඉරි කැලේ දෙයක් ගහගන්න. මේව දෙපැත්තට දාලා ඉරි කැලේ දෙයක් ගහගන්න. විනාඩි 2:40ක් ගියාද නෑනේ. දැන් 10ක් තියෙනවා. හරි. එතකොට දේශපාලන දර්ශන ටික කියන්න බෑ ඔයා මේ දීර්ඝ කියන්න බෑ. ප්ලේටෝගේ පරමාදර්ශී රාජ්‍ය, රූසෝගේ පොදු කැමැත්ත, ජෝන් ලොක්ගේ සීමිත ආණ්ඩුව. ඊට පස්සේ පියුනි මොකක්ද කියන්නේ? න්‍යාය. බල්කල බෙදීමේ න්‍යාය, නීතිය, අධිකරණ ස්වාධීනත්වය, සංවර්ණ හා තුරන් සිතා. චින්තන. ග්‍රීක, රෝම, මධ්‍යතන, නූතන සහ නව යුගයන් වල චින්තකයන්ගේ අදහස්. මතවාද.
අද ලිබරල්ලාගේ සමාජයට එතකොට ඒ ටික පාඩම් කරගන්න ඕන. හරි? ඔන්න ඊට පස්සේ පොයින්ට් එකට එනවා. පළවෙනි ලක්ෂණය මොකද්ද? පැරණිතම ශාස්ත්‍රීය ශික්ෂණය. ඒ කියන්නේ මොකද්ද ඒ කියන්නේ? පැරණිතම විෂයක් කියන එක. දේශපාලන විද්‍යාව මොකක්ද? පැරණිතම විෂය. පිළිගන්නවද? ක්‍රිස්තු පූර්ව කවද්ද ආරම්භ වෙන්නේ? 4 වන සියවසේ. දේශපාලන විද්‍යාව. ඇයි ඇරිස්ටෝටල් ආරම්භ කරන්නේ මතකද? හොඳට බලන්න මේ දෙල්කි. දේශපාලන විද්‍යාව ආරම්භ වෙන්නේ ක්‍රිස්තු පූර්ව 4 වන සියවසේ. දැන් අපිට මෙතනින් ඔප්පු කරන්න ඕන මොකද්ද? පැරණිතම ශාස්ත්‍රීය ශික්ෂණයක් කියන්නේ මොකද්ද? විෂය. අන්න හරි. පැරණිතම ශාස්ත්‍රීය විෂයක්. ඔන්න දන්නේ නැත්නම් ලියන්න. පැරණිතම ශාස්ත්‍රීය විෂයක්. හරිද? එතකොට දැන් මාව පැරණි කියලා ඔප්පු කරන්න නම් අනුරුද්ධ දිසානායක කියන්නේ පැරණි ගුරුවරයෙක් කියලා කියද්දිද වටිනාකම තියෙන්නේ. නැත්තම් අනුරුද්ධ දිසානායක කියන මංචනායක සර් වගේ සන්නස්කල සර් වගේ තව තිස්ස ජනනායක සර් වගේ පැරණි ගුරුවරයෙක් කියද්දිද පොඩි ගැම්මක් තියෙන්නේ. නිකම් පැරණි කියද්දි එහෙනම් අර කට්ටියත් අන්න හරි කට්ටියත් එක්ක එකතු කරලා කියද්දි ඒ කට්ටිය වටිනාකමක් කාටද හම්බෙන්නේ? මට හම්බ වෙනවා වගේ තියෙනවනේ. කියලා වටින් නැද්ද? ඒනට එහෙම හම්බ වෙනවා වගේ තියෙනවනේ. අන් ඒ වගේ මේ දේශපාලන විද්‍යාවත් පැරණි විෂයක් කියන්නේ නැතුව එකපාරට. හොඳ වටිනාකමක් තියෙන පැරණි විෂයන් එක්ක ගලපලා කියනවා. කොහොමද? දේශපාලන විද්‍යාව, දර්ශනවාදය, ආචාර විද්‍යාව, සෞන්දර්ය විද්‍යාව, තර්ක ශාස්ත්‍රය, ගණිතය කියන විෂයන් තරමටම පැරණිලු. එතකොට මේ විෂයන් වල වටිනාකම හම්බෙන්නේ නැද්ද? හම්බ වෙනවනේ. අන් ඒ වගේ කතාවක් තමයි මෙතන කියන්නේ. දෙක. විකාශනය වෙමින් වර්ධනය වන විෂයකි. මොකක්ද මේ විකාශනය කියන්නේ? ඒක මොකක්ද විකාශනය? විකාශනය කියන්නේ මොකක්ද? විකාශනය කියන්නේ දන්නේ නැහැ. විකාශනය කියන්නේ කාලයක් තිස්සේ පැවතගෙන එනවා. දැන් ඔයාලා උපන් දිනේ කව 2002 සිට ඔයාලා අද 2021 දක්වා විකාශනය වෙලා තියෙනවා නේ. විකාශනය වෙමින් වල වර්ධනය වෙලා නැද්ද? 2002 දී මෙහෙම නේ. ඊට පස්සේ 2005 දී මෙහෙම නේ. එහෙමනේ. මේ අතර වඩා ඊට පස්සේ 2008 දී මෙහෙම කකුල් දෙක දෙපැත්තට වඩා ගත්තා. ඊට පස්සේ 2015 දී වඩා ගන්න බෑ චබි එකගෙන යන. ඊට පස්සේ එහෙම ටික ටික ඔයාලා වර්ධනය වුණාද? වර්ධනය වුණා නේද? එහෙනම් අපිට පැහැදිලි දේශපාලන විද්‍යාව නෙමෙයි ඔයාලා උනත් විකාශනය වෙමින් වර්ධනය වෙලා නේද? වර්ධනය වෙලා තියෙන මොනවද? ශරීරයෙන් සහ මනසින්. වර්ධනය වෙන කායික සහ මානසික වර්ධනය වෙලා නේද? අන් ඒ වගේ. එතකොට දේශපාලන විද්‍යාවත් කවද්ද ආරම්භ වුනේ? ග්‍රීක යුගය, රෝම යුගය, මධ්‍යතන යුගය, නූතන යුගය. ওই විදිහට වර්ධනය වෙලා නැද්ද? විකාශනය වෙලා නැද්ද? වෙලා තියෙනවනේ. එහෙනම් විකාශනය වෙද්දී වර්ධනය වෙලා තියෙන මොන වගේද? විෂය කර්ණ වලින් නේද? අපි වර්ධනය වුණේ දැනුමින් සහ ශරීරයෙන්. හැබැයි දේශපාලන විද්‍යාව වර්ධනය වුණා. විෂය කර්ණ වලින් නේ. එහෙනම් ග්‍රීක යුගයේදී මොන වගේද වර්ධනය වුණේ? රාජ්‍ය කියන සංකල්පය. රෝම යුගයේදී රාජ්‍ය හා ආණ්ඩුවේදී. ඊට පස්සේ මධ්‍යතන යුගයේදී රාජ්‍ය ආණ්ඩුව බලය. නූතන යුගයේදී චර්යාවාදය, ගැටුම් කළමනාකරණය, අධ්‍යයනය, රාජ්‍ය පරිපාලනය හා ප්‍රතිපල සම්පාදනය, ස්ත්‍රීවාදය. ඔය වගේ කරුණු වලින් සමන්විත වෙලා. එහෙනම් අපිට පැහැදිලි මෙතන දේශපාලන විද්‍යාව විකාශනය වෙමින් වර්ධනය වුනේ නැද්ද? ලක්ෂණයක් නෙමෙයිද? ලක්ෂණ. ඊළඟ බහුවිධ සංකල්පයන් බිහිවන විෂය. මොකද මේ බහුවිධ සංකල්ප? සංකල්ප ගොඩක්. අන්න හරි. සංකල්ප ගොඩක්. ගොඩක් තියෙනවා. හරි. දැන් අපි කිව්වා දේශපාලන විද්‍යාව සමාජ විද්‍යාවක් කිව්ව නේද? දැන් මේ අපි කිව්ව මේ පැනක් සම්බන්ධයෙන් ඒකමතික අදහසක්ද තියෙන බහුවිධ අදහසක්ද? මම මිනිසා සමග කටයුතු කරද්දී මේ සම්බන්ධයෙන් තියෙන එක අදහසක්ද බහුවිධ අදහසක්ද? බහුවිධ. දිවිකී අදහස මොකක්ද? ඒක කොප්පක්. සුදු පාට නිල් පාට. තව ළමයි කියහොත් මේක සර් නිල් පාට තිබ්බට ලියවෙන්නේ සමහරට කළු පාට වෙන්න පුළුවන්. සමහරට උඩින් මේ මොකද්ද ටිප් එකක් මොකක් හරි තියෙනවා හයි කරලා. එහෙම එක අදහස් කියනවනේ. ඒතකොට ඒකමතික අදහස්ද ඒ ළමයින්ගේ තියෙන බහුවිධ අදහස්. බහුවිධ අදහස්නේ. එහෙනම් අපිට පැහැදිලි දේශපාලන විද්‍යාව ගණනු කරන්නේ මිනිසා එක්ක නිසා. ඒකමතික අදහස්ද තියෙන බහුවිධ අදහස්. බහුවිධ අදහස්නේ. එහෙනම් බලමු උදාහරණයක් විදිහට බලමු. රාජ්‍ය කියන සංකල්ප මේ උදාහරණ කියලා තියෙනව නේද?
ආන් එතන ලියා ගන්න මේ මෙතන උදාහරණ කියන තැනින් අංක 3 මේ බහුවිධ සංකල්ප කියන තැනින් ළමයි ලියා ගන්න උදාහරණයට රාජ්‍යන මාතෘකාව සම්බන්ධයෙන් විවිධ අදහස් ඇත. තියෙනව නේද? ලියන්න ඕනේ දැන්. ඔව්. උදාහරණ උඩින් ලියන්න රාජ්‍යන සංකල්පයට පහත ආකාරයේ විවිධ අදහස් ඇත. රාජ්‍යන සංකල්පයට පහත ආකාරයේ විවිධ අදහස් ඇත. රාජ්‍යන සංකල්පයට පහත ආකාරයේ විවිධ අදහස් ඇත. හරිද? දැක්කද? එකම සංකල්පයට විවිධ අදහස්. රාජ්‍ය සම්බන්ධයෙන් ජාතිකවාදී අදහස් නැද්ද? තියෙනවා. ලිබරල් වාදී අදහස් දක්වලා නැද්ද? සමාජවාදීන් අදහස් දක්වලා නැද්ද? ෆැසිස්ට් වාදීන් දක්වලා නැද්ද? ස්ත්‍රීවාදීන් දක්වලා නැද්ද? නිරාගාමිකවාදී. බලන්න එකම සංකල්පයට කට්ටිය රාශියක් අදහස් දක්වලා තියෙන නේද? එහෙනම් අපිට පැහැදිලි බහුවිධ සංකල්ප තියෙනවද ඒකමතික සංකල්ප? බහුවිධ සංකල්ප. බහුවිධ සංකල්ප. පැහැදිලිද? 4. අනිකුත් සමාජ විද්‍යාවන් සමග සමීප සම්බන්ධතා පැවැත්වීම. සමාජ විද්‍යාවේ තියෙන නැත්නම් දේශපාලන විද්‍යාවේ තියෙන තවත් ලක්ෂණයක් තමයි මොකද්ද? බහුවිධ සංකල්ප තියෙන. මොකද මේ බහුවිධ නෑ අනිකුත් සමාජ විද්‍යාවන් සමග සමීප සම්බන්ධතා තියෙනවා. මොකද්ද මේ කියවෙන්නේ? සමාජ විද්‍යාවන් ඔක්කොමත් එක්ක අපි දේශපාලන විද්‍යාව අනිකුත් සමාජ විද්‍යාවන් එක්ක සම්බන්ධතාවක් තියෙනවද නැද්ද? තියෙනවා. දේශපාලන විද්‍යාවට ආර්ථික විද්‍යාව ගැන දැනගන්න ඕන නම් දේශපාලන විද්‍යාව සම්බන්ධතාව පවත්වන්න ඕන පියුමි මොන විෂයත් එක්කද? සමාජ. කියවෙන්නේ නැහැ නේද? අහන් ඉන්නේ නැහැ ඉතින්. මොකක්ද මනසායි දේශපාලන විද්‍යාවට ආර්ථික විද්‍යාවත් එක්ක සම්බන්ධතාව පවත්වන්න ඕන නම් නැත්නම් ආර්ථික විෂය කරුණු ඉගෙන ගන්න ඕන නම් දේශපාලන විද්‍යාව මොන විෂයත් එක්කද සම්බන්ධතාව පවත්වන්නේ? ආර්ථික විද්‍යාව. දේශපාලන විද්‍යාවට අපි තර්කයේ පිළිබඳව දැනගන්න ඕන නම් මොන විෂයත් එක්කද සම්බන්ධතාව පවත්වන්නේ? අන් එහෙනම් අපිට පැහැදිලි දේශපාලන විද්‍යාව අනිකුත් සමාජ විද්‍යාවන් එක්ක සම්බන්ධතාව පවත්වනවද නැද්ද? සම්බන්ධතාව පවත්වන. සම්බන්ධතාව පවත්වන. එහෙනම් ඒක ප්‍රධාන ලක්ෂණයක්ද නැද්ද? මොනවද සම්බන්ධතාව පවත්වන විෂයන්? ඉතිහාසය. සමාජ මොනවද සමාජ විද්‍යාවන් කියන්නේ? ඉතිහාසය, භූගෝල විද්‍යාව, ආර්ථික විද්‍යාව, දර්ශනය, නීතිය, තර්ක ශාස්ත්‍රය. අන්නේ විෂයන් එක්ක සම්බන්ධතාව පවත්වනවා. ඊට පස්සේ පස්වෙනි ලක්ෂණය මොකද්ද? මොකද්ද? මේ ටිකත් කටපාඩම් කරගන්න. ඔය අර කලින් අතනම තිබ්බ ටික තමයි ඔතන තියෙන්නේ. විෂය අධ්‍යයනය කිරීම සඳහා සමාජ විද්‍යාත්මක අධ්‍යයන ක්‍රම භාවිත කරනවා. අන්න මේ දේශපාලන විද්‍යාව අධ්‍යයනය කරන්න මොන අධ්‍යයන ක්‍රමද භාවිත කරන්නේ? සමාජ විද්‍යාවේ තියෙන අධ්‍යයන ක්‍රම. මොකක්ද ආයි මාතෘකාව කියන්නේ? විෂය අධ්‍යයනය දේශපාලන විද්‍යාව නෑ විෂය අධ්‍යයනය කිරීම සඳහා සමාජ විද්‍යාත්මක අධ්‍යයන ක්‍රම භාවිත කිරීම. ඒ කියන්නේ දේශපාලන විද්‍යාව අධ්‍යයනය කිරීමට සමාජ විද්‍යාවේ අධ්‍යයන ක්‍රම තියෙනවලු. භාවිත කරනවලු නේ. මොනවද බලමු?